දැන් ගොඩාක් දෙනෙක් ඉංග්‍රීසි ඉගෙන ගන්නවා. පන්ති වලට යනවා. ගිහිල්ලා ඉතින් තමන් හිතන් ඉන්නවා තමන්ට ඇත්තටම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් කියලා. නමුත් ඇත්තටම තමන්ට පුළුවන්ද කියලා බලාගන්න අද පොඩි ව්‍යායාමයක් තියෙනවා කරන්න. පොඩි සරල වාක්‍ය කීපයක් තියෙනවා. ඒ සරල වාක්‍යවල සිංහල වාක්‍ය දැක්කහම ඉංග්‍රීසි එක තමන්ගේ මොළයට එනවා නම් පටස් ගාලා ගොඩාක් දුරට තමන්ට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. හරි අපි බලමු මේ පොඩි සරල වාක්‍ය මොනවද කියලා. දැන් පළවෙනි වාක්‍ය මෙන්න මෙහෙම එකක්. මම කල්පනා කරන්නේ ඇයි කියලා. දැන් කල්පනා කරනවට අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් wonder කියලා. wonder. කල්පනා කරනවට අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් wonder. දැන් මම කල්පනා කරන්නේ ඇයි කියලා. I wonder why. I wonder why. බොහොම සරලයි. I wonder why වචන තුනයි. අපි යමු තව එකකට. ඒක වැඩ කරනවද? හිතන්නකො මොකක් හරි ටීවී එකක් හරි මොකක් හරි කියලා. අපිට දැනගන්න ඕනේ ඒක වැඩ කරනවද කියලා. නැත්නම් මොකක් හරි මැෂින් එකක් හරි මොකක් හරි. වැඩ කරනවට අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් work. මේ සාමාන්‍යයෙන් ඒක වැඩ කරනවද කියලා තමයි අහන්නේ. එතකොට සාමාන්‍යයෙන් වෙන දෙයක් අපි ගන්නකොට do හරි does හරි තමයි අරගන්න ඕනේ උපකාරක ක්‍රියාපද විදිහට. දැන් මේකේ ඒක කියන එක කතෘ ඒක වචන නිසා does කියන උපකාරක ක්‍රියාපදේ තමයි අරගන්නේ. එතකොට අපිට ඒක වැඩ කරනවද කියලා does it work කියලා අහන්න පුළුවන්. does it work? ඒක වැඩ කරනවද? does it work? හැමෝම ඔයත් එක්ක එකඟ වෙනවා. දැන් එකඟ වෙනවට අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් agree කියලා. agree. එතකොට හැමෝම නම් අපිට everyone කියලා කියන්න පුළුවන්. everybody කියලා කියන්න පුළුවන්. එතකොට everybody දැන් everybody කියන එක everyone everybody කියන ඒවා ගොඩක් ඒකෙන් හැඟවුණාට every කියන වචනය આવොත් ඒක කතෘ ඒක වචන විදියට තමයි සලකන්නේ. ඒතකොට කතෘ ඒක වචන උනත් අපි ක්‍රියාපදයට මොකද්ද දාන්නේ? s එකක් දානවා. එතකොට everybody agrees ඔයත් එක්ක නම් අපිට කියන්න පුළුවන් with you. everybody agrees with you. ජීවිතය විනෝද ජනකයි. විනෝදයි විනෝද ජනකයි. අපිට කියන්න පුළුවන් enjoyable කියලා. එතකොට life is enjoyable. life is enjoyable. ජීවිතය විනෝද ජනකයි. මම ඒකට කැමති උනේ නැහැ. දැන් කැමති නම් like. මේක ඇත්තටම අතීත කාලේ ed එකක් එනවා. හැබැයි නැත යන අර්ථයනේ. එතකොට අතීත කාලේ නැත යන අර්ථයට එනකොට අපි did කියන උපකාරක ක්‍රියාපදේ අරගන්නවා. did. හැබැයි දැන් මේක නැත යන අර්ථයනේ. එතකොට didn't කියලා තමයි අරගන්න ඕනේ. did not කියන එක කෙටි කරලා අපි didn't කියලා අරගන්නවා. එතකොට I didn't like it. I didn't like it. මම ඒකට කැමති උනේ නැහැ. I didn't like it. ඔයා තමයි හොඳම. කියන්නේ ඔයා කෙරෙහි පැහැදීමක් තියෙනකොට හරි ඔයාට කවුරු හරි කැමති නම් මේක යූස් කරන්න පුළුවන්. You are the best. බොහොම සරලයි. The best. the කියන වචනේ අනිවාර්යෙන් එන්න ඕනේ. You are the best. ඔයා තමයි හොඳම. You are the best. මගේ බර වැඩි වෙලා. දැන් බරට අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් weight. දැන් වැඩි වෙනවට අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් ක්‍රියාපදේ තමයි gain කියන එක. දැන් මේක අතීත කාලේනේ. ed එකක් එනවා. හැබැයි මේක අතීත කාලේ වුණාට වර්තමානයත් සමග සම්බන්ධයි. අතීතයේ වෙලා වර්තමානයත් සමග සම්බන්ධයි. වර්තමානයේ සමග ගැටෙනවා. මොකද මගේ බර වැඩි වෙලා දැන් මේ මම වැඩි වෙච්ච බරත් එක්ක තමයි මම ඉන්නේ. එතකොට has හරි have හරි එනවා. දැන් මේකේ කතෘ I කියලා මම අරගන්න නිසා have තමයි එන උපකාරක ක්‍රියාපදේ. එතකොට I have gained weight.
දැන් කවුරු හරි මේ වාක්‍ය have කියන එක නැතුව මේ වාක්‍ය නිර්මාණය කරොත් එකෙන් අදහස් වෙන්නේ I gain weight කියලා කිව්වොත් ඇත්තටම අදහස් වෙන්නේ අතීතයේ එහෙම දෙයක් වෙලා තිබුණා. සමහරට දැන් එහෙම දෙයක් නොවෙන්න පුළුවන්. නමුත් අතීතයේ සිද්ධ වෙලා වර්තමානයත් සමග ගැටෙනවා නම් අපි has හරි have හරි අරගන්නවා. අපි යමු ඊළඟ එකට. මම ඔයාව හම්බෙන්න හරිම ආසාවෙන් ඉන්නේ. දැන් හරිම ආසාවෙන් ඉන්නකොට I am looking forward කියලා කියන්නත් පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. I am looking forward. හැබැයි මම ඔයාලා වැඩි දන්නේ නැති එකක් කියනවා dying කියලා. dying කියන්නේ මම ඔයාව මැරෙන්න උනත් කැමති එච්චර ආසාවෙන් හිටියව දකින්න වගේ අදහසක් ඕකේ තියෙන්නේ. die කියන්නේ මැරෙනවනේ. ඒතකොට අපිට ඕක කියන්න පුළුවන් I am dying to see you. I am dying to see you. එහෙම නැත්නම් ඇත්තටම ඕකම looking forward කියලා දාලා අපිට කියන්නත් පුළුවන්. looking forward කියලා දාලා looking forward to හැබැයි එතකොට ක්‍රියාපදයට ing එන්න ඕනේ. seeing you කියලා තමයි එන්න ඕනේ. I'm looking forward to seeing you. එහෙම නැත්නම් I am dying to seeing you. දෙකම හරිය. කැමති එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේක වඩා ලස්සනයි. I am looking forward කියන එක. නමුත් සමහර ලාට ඔය යාළුවෝ එහෙම හම්බුනාම අම්බෝ මචං ඔබ කොහෙද හිටියේ බෝ දකින්න මම මේ මාර ආසාවෙන් හිටියේ. අන්න එහෙම අදහසක් ගන්න අපිට I am dying to see you කියලා කියන්න පුළුවන්. හරි. අපි යමු අංක 9ට. ඔයාට කොහොමද? දැන් මේක ඇත්තටම how are you කියලා ඔයාලා දන්නවා දැනටමත් නේ. how are you කියලා කියන්න පුළුවන්. නමුත් ඇත්තටම අර හැමදාම how are you කියලා අහනවට වැඩිය අපි ටිකක් වෙනස් විදියකට මේක අහන්න පුළුවන් අපිට. how is it going කියලා. ඇත්තටම how is it going කියලා කවුරු හරි ඇහුවොත් ඒකෙන් අහන්නේ how are you කියන එකම තමයි ආ. වෙන්නේ නැතුව වෙන එකක් නෙමෙයි. how is it going කියලා ඇහුවොත් මේ කොහෙද යන්නේ going go තියෙන නිසා මේ යන කතාවක් නෙමෙයි අහන්නේ. ඔයාට කොහොමද කියලා තමයි ඔය අහන්නේ. අපි යමු 10 වෙනි එකට. මේක විකාරයක්. විකාරයක් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් nonsense කියලා. nonsense විකාරයක්. මේක විකාරයක් නම් අපිට කියන්න පුළුවන් this is nonsense. this is nonsense. මේක විකාරයක්. this is nonsense. ඔයා කවද්ද මේක මිලට ගත්තේ? දැන් අපි මේ අතීත කාල ප්‍රශ්නයක් අහන්නේ. දැන් මිලට ගන්නවට මොකක්ද අපි ඉංග්‍රීසි වලින් කියන්නේ? මිලට ගන්නවට අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් buy. මිලට ගත්තේ අතීත කාලේ ක්‍රියාපදය මොකක්ද? bought. එතකොට දැන් අපිට මේ ප්‍රශ්නේ අහනකොට මුලින්ම අපි ඉංග්‍රීසියෙන් අහන්න ඕනේ කවද්ද කියලා. අපි පටන් ගන්නවා වාක්‍ය when කියලා. when කියලා අරගෙන ඊට පස්සේ අපි උපකාරක ක්‍රියාපදයක් අරගන්න ඕනේ did කියලා. did කියන උපකාරක ක්‍රියාපදය අරගන්න ඕනේ අතීත කාලේ ප්‍රශ්නයක් අහද්දී. ඊට පස්සේ කතෘ when did you buy? bought කියන එක ගන්නෑ මොකද buy did කියලා තියෙන නිසා ආයි buy කියන එකත් අතීත කාලෙන් තියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක ගොඩාක් දෙනෙක් දන්නවා. නොදන්න අයට තමයි මේක කිව්වේ. එතකොට අපිට කවද්ද මේක මිලට ගත්ත කියලා අපිට අහන්න පුළුවන්. when did you buy this? when did you buy this? කවද්ද මේක මිලට ගත්තේ? when did you buy this? ඔයා ඇයව හම්බෙන්න හිතාගෙන ඉන්නවද? දැන් ඇත්තට මම ඔය හිතාගෙන ඉන්නවද කියන එකෙන් අදහස් කරන්නේ සැලසුම් කරන් ඉන්නවද කියන එක තමයි ඔය අහන්නේ මම. සැලසුම් කරන් ඉන්නවද කියන එක. එහෙම සැලසුමක් තියනවද කියන එක තමයි ඕකෙන් මම අදහස් කරන්නේ. සැලසුම් කරන් ඉන්නවද? දැන් මොකද are you thinking කියලා උතන ඇහුවොත් එච්චරම අර නියම අදහස එන්නේ නැහැ. අපි අහන්න ඕනේ are you planning කියලා තමයි අහන්න ඕනේ. එතකොට ඔයා ඇයව හම්බෙන්න හිතාගෙන ඉන්නවද කියලා අපිට අහන්න පුළුවන් are you planning to meet her? are you planning to meet her? ඔයා ඇයව හම්බෙන්න හිතාගෙන ඉන්නවද? are you planning to meet her? ඔයාට ඇති තරම් ගන්න කිසි ප්‍රශ්නයක් නැහැ. ඇති තරම් ගන්න කියලා අපි සිංහලෙන් කියන්නේ. දැන් කොහොමද අපි ඕක ඉංග්‍රීසි වලින් කියන්නේ? ඔයාට ඇති තරම් ගන්න කියලා.
අපිට කියන්න පුළුවන් ඉතලා ගන්න නම් මොකද්ද? ගන්න කියන එකට ඉංග්‍රීසි වචනේ දන්නවනේ take කියන එක. take. Take as much as you need. ඇතිතරම්. take ඔයාට ඇතිතරම්. as much as. මේක ගොඩක් දෙනෙක්ට එන්නේ නැති කෑල්ල ඕක තමයි as much as කියන එක. ඒක චුට්ටක් කොහේ හරි ලියලා හරි තියාගන්න. මේ වගේ පොඩි වාක්‍ය වුණාට මේවා කියාගන්න බෑ ගොඩක් දෙනෙක්ට. take as much as you need. අට ඇතිතරම් ගන්න. take as much as you need. සෞඛ්‍යදායී ආහාර කන්න පටන් ගන්න. විධානයක්. අපි කෙනෙක්ට දෙන නියෝගයක්. අපි ඒකෙන් තමයි පටන් ගන්නෙ දැන්. පටන් ගන්නවා නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් start කියලා. මොකද්ද start කරන්න කියන්නේ? පටන් ගන්න කියන්නේ මොනවද? කන්න කියලා තමයි කියන්නේ. කන්න පටන් ගන්න කියලා තමයි කියන්නේ. start eating මොනවද කන්න කියලා තියෙන්නේ? සෞඛ්‍යදායී ආහාර. අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් healthy food. healthy food. එහෙම නැත්නම් healthier foods කියලා කියන්න පුළුවන්. ඒ කියන්නේ තව වඩා සෞඛ්‍යදායී ආහාර ගන්න කියන එක. එතකොට අපිට සම්පූර්ණ වාක්‍ය මෙන්න මෙහෙම නිර්මාණය කරගන්න පුළුවන්. Start eating healthier food. Start eating healthier food. ඔයා මොන අවුරුද්දේද ඉපදුනේ? මොන අවුරුද්දේද? අපිට ඉංග්‍රීසි වලින් අහන්න පුළුවන් what year. ඉපදෙනවට අපිට be born කියලා තමයි අරගන්නේ. එතකොට be ක්‍රියාපදයට ගැලපෙන එකක් දාගන්න ඕනේ. දැන් අපි බලමු මොකක්ද එන්නේ කියලා. මොන අවුරුද්දේද? what year කියලා පටන් ගන්නවා. what year. එතකොට were කියන එක තමයි ගන්නේ අතීත කාලේ උපකාරක ක්‍රියාපදේ. මෙතනට you එකට ගැලපෙන්නේ were. එතකොට what year were you born? මොන අවුරුද්දේද ඉපදුනේ? ඔකට උත්තරයක් දෙනවා නම් I was born in 1977. තමන් ඉපදිච්ච අවුරුද්ද කියන්න පුළුවන්. හරි. අපි යමු 16 වෙනි එකට. ඔහු මා දෙස දිගටම බලාගෙන හිටියා. දැන් ඔහු මා දෙස බලාගෙන හිටියා නම් අපි හිතන්නකෝ එයා මේ මොහොතේ බලාගෙන ඉන්නවා නම් මන් දිහා අපිට කියන්න පුළුවන් he is looking at me. he is looking at me. දැන් ඔහු බලාගෙන හිටියා නම් අපිට කියන්න පුළුවන් he was looking at me. දැන් දිගටම මා දිහා බලාගෙන හිටියා නම් අපිට කියන්න පුළුවන් he kept looking at me. මත එයා දිගටම මේ මොහොතේ මන් දිහා බලාගෙන ඉන්නවා නම් he keep looking at me. දිගටම බලන් ඉන්නවා මන් දිහා. ඒකට දිගටම මන් දිහා බලන් හිටියා නම් keep කියන එකේ අතීත කාලේ kept. he kept looking at me. අපි යමු 17ට. අපි ප්‍රමාණවත් තරම් වතුර බොන්න ඇල්මක් දක්වන්නේ නැහැ. මෙන්න මේ මොකක් හරි දෙයකට ඇල්මක් දක්වනවා නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් tend to කියලා. දැන් මේක දක්වන්නේ නැහැනේ. tend not to කියලා තමයි මේ වාක්‍යය හැබැයි එන්නේ ඕනේ. එතකොට we tend not to මොනවා කරන්නද? බොන්න. to drink ප්‍රමාණවත් තරම් වතුර වලට අපිට කියන්න පුළුවන් enough water. එතකොට අපිට කියන්න පුළුවන් we tend not to drink enough water. we tend not to drink enough water. අපි ප්‍රමාණවත් තරම් වතුර බොන්න ඇල්මක් දක්වන්නේ නැහැ. එයාලා මහන්සි වෙලා වැඩ කරන තරමටම අපිත් මහන්සි වෙලා වැඩ කරනවා. අපි වැඩ කරනවා. we work කියලා අරගන්න පුළුවන්. we work. වාක්‍ය පටන් ගන්න එහෙමයි. එයාලා මහන්සි වෙලා වැඩ කරන තරමටම. අන්න ඕක තමයි අපිට ගොඩක් ගන්න අමාරු වෙන කොටස වෙන්නේ. අපිට ඒකට ගන්න පුළුවන් as hard as. අන්න එහෙමයි එන්නේ. එතකොට we work as hard as they work. එයාලා මහන්සි වෙලා වැඩ කරන තරමටම අපිත් මහන්සි වෙලා වැඩ කරනවා කියන එක තමයි ඕකෙන් අදහස් වෙන්නේ. we work as hard as they work. අපි යමු 19ට. මේ චිත්‍රපටිය ෂුවර් එකටම නීරසයි. නීරසයි. හොඳ නැහැ කියන අර්ථය. අපිට බෝරින් කියලා කියන්න පුළුවන්.
උනන්දුවක් ඇති වෙන්නේ නැහැ. නීරසයි. බෝරින්. මේ චිත්‍රපටය නම් අපිට this film කියලා කියන්න පුළුවන්. එහෙම නැත්නම් this movie කියලා කියන්නත් පුළුවන්. කැමති එකක්. this movie ෂුවර් එකටම අන්න ඕක තමයි අපි ඉගෙන ගන්න ඕනේ අද වැදගත්ම පාර්ට් එක. ෂුවර් එකටම නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් must be කියලා. මොකද boring කියන එක adjective එකක් විදියට තමයි තියෙන්නේ. නාම විශේෂණයක් විදියට. එතකොට අපි be ක්‍රියාපදයක් අරගන්න ඕනේ must be. එතකොට this movie must be boring. This movie must be boring. මේ චිත්‍රපටිය ෂුවර් එකටම නීරසයි. This movie must be boring. හරි. අපි බලමු තව අවසාන එක මොකක්ද? ඔයා මට ඉගෙනුවත් නැතත් මම ඉගෙන ගන්නේ නැහැ. මම ඉගෙන ගන්නේ නැහැ. මම අධ්‍යයනය කටයුතු කරන්නේ නැහැ. කොහොමද අපි කියන්නේ? දැන් මේක ටිකක් අනාගත කාලයට බරයිනේ. I will not study කියලා තමයි අරගන්න ඕනේ. I will not study. ඔයා මට ඉගෙනුවත් නැතත්. Even if you teach me. අන්න එහෙමයි එන්න ඕනේ. I will not study even if you teach me. ඒකට අපිට සංවාදයකදී අපි මෙන්න මෙහෙමයි කියන්නේ. I will not study even if you teach me. හරි. එතකොට අද වාක්‍ය 20ක් ඉගෙන ගත්තා. ඉතින් මේ 20න් Tamanට හිතා ගන්න පුළුවන් Tamanට මේ ඉංග්‍රීසි වාක්‍ය හදිසියකට මේ විදිහට කියා ගන්න පුළුවන් නම් ඇත්තටම කිසි බයක් වෙන්න දෙයක් නැහැ. හැබැයි මේ වගේ වාක්‍යයක් නිර්මාණය කරගන්න බැරි නම් ඇත්තටම Tamanට ඉංග්‍රීසි බැහැ. ඉතින් එහෙම කෙනෙක් නම් YouTube එකේ මේ වගේ වීඩියෝස් බලලා දිගටම ඉගෙන ගන්න. ඉතින් මේ ඇවිල්ලා 73 වෙනි වීඩියෝ එක පරණේවත් බලන්න පුළුවන්. බලලා තමන්ගේ දැනුම වර්ධනය කරගන්න පුළුවන්. හරි. බොහොම ස්තුතියි වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටියට.